අපේ BYD experience එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ වීඩියෝ එක අපි අරගෙන එන්නේ. BYD range එකෙන් අපිට එක්ස්පීරියන්ස් කරන්න හම්බුනේ BYD Atto කියන වෙහිකල් එක. ඔයාලා දැනටමත් දන්නවනේ මේ BYD range එකම ඉලෙක්ට්‍රික් කාස්. එතකොට ඒක චාර්ජ් කරන හැටි තමයි අපි ඊළඟට බලන්න යන්නේ. අපිට මේ BYD වාහන චාර්ජ් කරගන්න ලංකාව පුරා කීල්ස් ශාඛාවල චාර්ජින් පොයින්ට් දාලා තියෙනවා. අපිට ඒ වගේ පොයින්ට් එකකින් තමයි අපේ වාහනේ චාර්ජ් කරගන්න වෙන්නේ. එක චාර්ජින් පොයින්ට් එකක AC සහ DC charging ඇඩැප්ටර්ස් දෙකක් තියෙනවා. අපේ වාහනේට සෙට් වුණේ DC කියන චාර්ජින් ඇඩැප්ටර් එක. මේකද? නෑ මේක නෙමෙයි මං පෝට් එක මේකද? නෑ ඔන්න ඕක පෝට් එක. ආ ඕක තමයි. මේක පෝට් එක. ඔබ පෙන්නන්න. අපිට BYD එක චාර්ජ් කරගන්න.